ආයුබෝවන් සිතුම අබේකරනද YouTube channel එකට ඔයගලම සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා මේ එකතු වෙන්නේ මගේ web design video series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. මේ වීඩියෝ එකේදී මම ඔයාලට කියලා දෙනවා web design කරන්නේ කොහොමද කියලායි, ඒකට අවශ්‍ය softwares භාවිතා කරන්නේ කොහොමද කියලායි, ඒවා download කරලා ඔයාලගේ PC එකට install කරන්නේ කොහොමද කියලායි. ඒ වගේම වෙබ් ඩිසයින් කරන්න අවශ්‍ය මූලික බේසික් උපාංග කිහිපයක් තියෙනවා. ඒවා HTML, CSS, PHP, JavaScript, MySQL කියලා අපිට හඳුන්වන්න පුළුවන්. මම ඔයාලට කිව්වා වෙබ් ඩිසයින් කරනකොට අපි software එකක් භාවිතා කරනවා කියලා. ඒ වෙනුවට අපිට ඕන නම් අපේ PC එකේ තියෙන notepad word වගේ software එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මම ඔයාලට දැන් notepad එක open කරලා පෙන්නන්නම්. මේ තියෙන අපේ notepad එක. මේකේ අපිට ඕනේ code එක type කරන්න පුළුවන්. මේකේ මේ menu bar එකක් තියෙනවා. දැන් මේ notepad වගේ software ඒවා web design වලටම නිර්මාණය වෙච්ච softwares නෙමෙයි. හින්දා මේ වගේ code එහෙම type කරන්න පොඩ්ඩක් අමාරුයි. ඒ හින්දා අපි web design වලටම නිර්මාණය වෙච්ච software එකක් භාවිතා කරනවා. එතකොට ඒකෙන් අපිට code එහෙම type කරන්න ලේසි. අපි Google Chrome එක open කරගමු. මම මේකට භාවිතා කරන software එක තමයි මේ Sublime Text කියලා software එකක්. Sublime Text download කියලා search කරන්න. එතකොට ඔයාලට download Sublime Text කියලා link එකක් මෙතනට එනවා. ඒ link එක click කරාන් පස්සේ ඒගොල්ලන්ගේ website එකට යනවා. මෙතන අපේ PC version එක select කරන් තියෙන්නේ. මේ අපේ software එක දැන් download වුණා. අපිට මේක install කරන් තමයි තියෙන්නේ. මේක downloads වල තියෙනවා. මේ තියෙන ඔයගලන්ට පේනවා ඇති Sublime Text කියලා තියෙන එක setup එක අපිට run කරගන්න තමයි තියෙන්නේ. මේක අපි දැන් මේකේ තියෙන location එක program files වල Sublime Text 3 කියලා. අපි program files වල බලමු. ඉතින් Sublime Text 3 කියලා මේක තමයි අපේ software එක. අපි desktop එකට shortcut එකක් දාගමු. එතකොට අපිට මේක open කරන්න එහෙම ලේසි. මේ තියෙන අපි ගත්තේ shortcut එක. මේකෙන් අපිට මේක click කරලා ලේසියෙන් මේක open කරගන්න පුළුවන්. අපිට control N ගහලා අලුත් document එකක් ගන්න පුළුවන්. මේකේ තමයි අපි ඕනේ code එක type කරන්න. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ දැන් මේක දැන් මම ඔයගොල්ලන්ට අනිත් වීඩියෝ එකේදී කියලා දෙන්නම්. දැන් මේකේ අපිට ඕන කෝඩ් එකම මේක එක එක වර්ණ වලින් පෙන්නනවා. එතකොට අපිට ඒක වෙන් කරගන්න පුළුවන්. ඒ වගේම දැන් මේකේ menu bar එකක් තියෙනවා. file මේකෙන් සාමාන්‍යයෙන් අලුත් ෆයිල් එකක් ගන්න පුළුවන්, save කරන්න පුළුවන්. edit, selection, find ඒ වගේ තියෙනවා. මේ Sublime Text එක කෝඩ් කරන්නේ කොහොමද කියලා මම ඉදිරියට වීඩියෝ එකක් ගේන්න තීරණය කරනවා. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වුණා නම් subscribe කරලා like කරන්න. ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් පල්ලෙහා comment